Good morning. අද මං අරගෙන එන්නේ ස්ටඩි බ්ලොග් එකක්. එහෙනම් අපි බ්ලොග් එකට ගිහින් බලමු බ්ලොග් එකේ මොකද වෙන්නේ කියලා. හේ! කොහෙද යන්නේ? මෙන්න මෙහෙ එන්න වීඩියෝ එක බලන්න. හරි. ඔන්න ඉතින් උදෙම නෑවා. ඔක්කොම වැඩ පටන් ගන්න කලින් උදෙන්ම නාලා ඉන්න හිතුවා. එහෙනම් අපි දැන් යන් පාඩම් කරන්න මේසෙ ගාවට. ඕගොල්ලෝ මේසෙ ගාවට ගියාට පස්සේ මේ වීඩියෝ එක ස්කිප් කරලා ආයිත් දන්නෙත් නෑ. ඒ තරමටම මගේ මේසෙ හැටි වෙලා තියෙන්නේ. ගන්නම දෙයක් නෑ. ඔන්න ඉතින් මං කිව්වේ බොරුද බලන්නකෝ. හැම දේම හැම තැනම විසිරිලා තියෙන්නේ. ඉතින් මල් පෝච්චියට යකා ගහලා වගේ ඒකත් පෙරලිලා. එතකොට මේ වගේ එක එක කඩදාසි තව ඉතින් කාසි වගේකුත් තියෙනවා. මේ ටික නම් ෆයිල් එක දාලා තිබුණේ. ෆයිල් එක මොකක් හරි වැඩ කරගත්තා. ඊට පස්සේ මට මේ ටික ආපහු දාන්න අමතක වුණා. එතකොට තව පොත් තියෙනවා, බැකවර එකකුත් තියෙනවා. කොණ්ඩ කටු, කොණ්ඩ බූල්, නිය කටර් ඒවත් තියෙනවා මේස උඩ. එතකොට තව මෙන්න මේකයි ආයේ මෙන්න මේකයි අපේ පොඩි එක්කෙනා ඇවිල්ලා එයාට දුන්නු දේවල්. තාම ඉතින් ඒවා එහෙම්මම මේස උඩ. ඉතින් මෙන්න මෙහෙම තමයි මගේ මේසේ දැනට පවතින සෝචනීය තත්ත්වය. ඕගොල්ලෝ ස්කිප් කරලා ගියේ එහෙම නෑ නේද? මගේ මේසේ දැක්කට පස්සේ ඕගොල්ලන්ට ස්කිප් කරලා යන්න හිතනවත් දන්නෙත් නෑ. මොකද ඒක ඒ තරමටම අපිරි වෙලයි. ඉතින් ගිය සතියේ එක වැඩ තිබුණා. විශේෂයෙන් කැම්පස් ගියා. අලුතින් ඉන්ටර්න් එකකටත් යනවා. ඉතින් ඒක නිසාම තමයි අමාරු ඉන්ටර්න් එකයි කැම්පස් වැඩ ටිකයි තාම බැලන්ස් කරගන්න අමාරුයි. ඉතින් ඒක නිසා වැඩ හැමතැනම ගොඩ ගැහෙනවා. ඉතින් අපි එහෙනම් මුලින්ම මේක අස්කරලා ඉවර වෙලා පාඩම් කරන්න යමු. ඉතින් මගේ මේසෙ මේ වගේ හැඩි වුණාට පස්සේ ටක් ගාලා මම ටිප්ස් 5ක් යූස් කරලා මේසෙ අස්කර ගන්නවා. ටිප් නම්බර් 1. ඔයා මේසෙ අස් කරන්න ගන්නකොටම එක જાතිය දේවල් එක තැනකට එන විදිහටම මේසෙ අස් කරන්න පටන් ගන්න. ඒ කිව්වේ ඔයාගේ විසිරිලා තියෙන පොත් අස්සේ අච්චු පොත් තියෙනවා නම් හැමතැනම විසිරිලා එහෙනම් අස් කරන ගමන්ම ඒ දේවල් එක තැනකට ගන්න බලන්න. ඒ වගේම තමයි ඔයාගේ ලියන පොතුත් මේ විදිහට හැමතැනම විසිරිලා තියෙනවනම් ඔන්න අස් කරන ගමන්ම ඒ දේවලුත් එක තැනකට එන විදිහටම අස් කරන්න පටන් ගන්න. විශේෂයෙන්ම ඔයාගේ පෑන් වෙන්න පුළුවන් හැමතැනම ගිහින් තියෙන පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ කතන්දර පොත් වෙන්න පුළුවන්. ඔයා කියවන වෙනත් මොනවා හරි පොත් වෙන්න පුළුවන්. මේ විදිහට ඔයා පොත් වර්ග කරගෙන තියෙනවනේ. මේ වර්ගීකරණයන් ඒ විදිහටම ඔයාගේ මේසෙ අස් කරන ගමන්ම වර්ග කරගන්න උත්සාහ ගන්න. මොකද එහෙම කරාම ඔයාට ආපහු මේ දේවල් බෙද වර්ග කර මේ පොත කොතෙන්ටද යන්නේ කියලා බලන්න ඕනේ නෑ. ඒ යන කාලේ ටකාලා ඉතුරු කරගන්න පුළුවන් ඔයාට. ටිප් නම්බර් 2. දැන් ඔයාගේ මේස උඩ තියෙන දේවල් වලින් අනවශ්‍ය දේවල් තෝරලා, ඒ කිව්වේ විසික් කරන්න ඕන දේවල් තෝරලා ඒ දේවල් ඉවත් කරන්න ඕනේ. මේ වගේ ඔයා මොනවා හරි දේවල් ගෙනාපු කවර, ඒ වගේම ඔයා කටු වැඩ කරා නම් ඒ කටු වැඩ කළා. ඉතින් ඔයාට මේ දේවල් තෝරගන්න එක එච්චර අමාරු වෙන්නේ නැහැ. මොකද ඔයා කලින් ඔයාගේ පොත් ටික වර්ගීකරණය කරලා මෙතනින් අයින් කරගෙන තියෙන නිසා මේ වගේ අහක දාන දේවල් ඔයාට ටක් ගාලා තෝරලා බේරලා වෙන් කරගන්න පුළුවන්. ටිප් නම්බර් 3. හරි. දැන් ඔයා කරන්න ඕනේ ඔයාගේ මේසෙ උඩ තියෙන බඩු අදාළ තැන් වලින් තියෙන එක. ඉතින් දැන් ඔයාට මං කියපු අඬරදමල තේරුනේ නෑ නේද? මං එක්සාම්පල් එකක් අරගෙනම කිව්වොත් දැන් මගේ මේසෙ තියෙන මේ ලැප්ටොප් චාර්ජර් එක මේක මගේ මේස උඩ තියෙන බඩුවක් නෙමෙයි. මේක තියෙන්නේ පොත් තියෙන රැක් එකේ.
එහෙනම් මං මේ වගේ මේසෙ උඩ තියෙන්න ඕන බඩු වගේම මේසෙ උඩ තියෙන්න ඕනි නැති බඩුත් මේසෙ උඩ තියෙනවා දැන්. ඒක නිසා ඔයා දැන් අදාළ දේවල් අදාළ තැන් වලින් තියන්න. ඉතින් තවත් එක්සැම්පල් එකක් ගත්තොත් එහෙම මේ පෙන් හෝල්ඩර් එකේ තිබුණු දේවල් තමයි ගොඩක් මේ මේසෙ හැමතැනම විසිරීලා තියෙන්නේ. ඉතින් දැන් මං කරන්නේ මේ පෙන් හෝල්ඩර් එකේ අදාළ තැන් වලින් මේ බඩු ටික අදාළ විදිහට තියන එක. ටිප් නම්බර් 4. ඔයාගේ මේසේ දූවිලි ටික පිහලා හොඳට ක්ලීන් කරගන්න. මේ වගේ පොත් අයින් කරපු වෙලාවක ඔයාට ඔයාගේ මේසේ හොඳට ක්ලීන් කරගන්න පුළුවන්. දැන් ඔයාට පුළුවන් ඔයා කලින්ම වෙන් කරලා තියාගත්තු පොත් ටික මේසේ උඩ අදාළ තැන් වලින් ඉක්මනින්ම තියාගන්න. ටිප්ස් නම්බර් 5. මෙන්න මේ වගේ මේසේ හැඩි වෙන්න ගොඩක්ම බලපාන තනි කඩදාසි ටියුට් වගේ දේවල් තියෙනවා නම් ඕගොල්ලන්ට පුළුවන් ක්ලියර් බෑග් එකකට හරි ෆයිල් කවර් එකට හරි දාලා මේ දේවල් විසිරෙන්නේ නැති විදිහට තියාගන්න. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මම ඉක්මනින්ම මේසෙ අස් කරගෙන පාඩම් කරන්න පුළුවන් විදිහට මේසය හදාගත්තේ. ඕගොල්ලොත් පාඩම් කරන්න කලින් ඕගොල්ලන්ගේ පාඩම් මේසය මේ වගේ ඉක්මනින්ම පිළිවෙලට හදාගන්න. ඉතින් ඕගොල්ලොත් මේ විදිහට කරොත් ඕගොල්ලන්ට වැඩි වෙලාවක් පාඩම් වැඩ කටයුතු කරන්න පුළුවන් වගේම ඒ දේවල් වැඩි අවධානයකින් යුතුව කරන්නත් ඕගොල්ලන්ට පුළුවන් වෙනවා. එහෙනම් මං ගිහිල්ලා එන්නම්.